තුන් දෙනකොට පින්කමකදී පින් කරගන්න පිනේ කොටස්කරුවන් වෙන්න අවස්ථාව තියෙනවා. එයින් පළවෙනි එක තමයි පින්කම කිරීම. දෙවෙනි එකේන තමයි ඒ පින්කමට සේවාවත් පිළිවෙත් අපේන උදව් වෙනවා. දැන් පින්කමකදී උදව් කරන කෙනත් ඒ පින්කමේ කොටස්කරුවෙක් වෙනවා. තුන්වෙනි කෙනා ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ වදාලා ඒ පිනන්ගේ පිනේ කොටස්කරුවෙක් වෙන්න පුළුවන්. ඒ පින්කම අනේ සාදු කියලා අනුමෝදන් කරනවා. ඊර්ෂ්‍යාව නැතුව සිතේ කුඩු කේඩුකම් නැතුව සාදු කියලා අවංකවම අනුමෝදන් වෙන්න ඕන.